මෙන්න අපෙන් බඩු මල්ලා. තිලකා මහත්මියගේ වැඩිපුර දායකත්වයෙන් හැම මාසෙම මේ අම්මට රුපියල් 10,000ක මුදලක් දෙනවා. ඒ මුදල ඉතින් අපේ වෙලස ටීවී නාලිකාව හරහා තමයි දෙන්නේ. දැන් අවුරුදු කීයක් ගන්නවද මේ සල්ලි? අවුරුදු 3ක් තිස්සේ ඉතින් රජයෙන්වත් කරන්න නැති දේවල් ඔන්න වෙලස ටීවී නාලිකාව හරහා කරනවා. ඉතින් අපිව විශ්වාස කරලා තමයි මේ හැම දෙයක්ම කරන්නේ. දැන් අවුරුදු ගණනාවක් තිස්සේ අවුරුදු දැන් 8ක් 10ක් තිස්සේ අපි මේ වෙල්ලස ටීවී නාලිකාව හරහා මේ උදව් කරනවා. සිය දහස් ගානකට ලක්ෂ ගානකට අපි මේ විදිහට මුදල් පරිත්‍යාග කරනවා, ආහාර මඩුල් ලබා දෙනවා, ගෙවල් හදනවා. ඉතින් මේ අම්මට ඔන්න රුපියල් 10,000ක මුදලක් දෙනවා හැම මාසෙම තිලකා මහත්මියගේ බැතිබර දායකත්වයෙන්. ඔබතුමා මේ දුෂ්කර කාලේ මේ දුෂ්කර කාලේදී මේ මට මුදල ලබා දෙනවා. දරුවෝවත් නැති විදිහට ඉතින් මේ බුදු නිස්මයා කරන බුදු දැක නිවන් දකින්න මේ වගේ පින් කරන්න තව ජනගේ ශක්තිය ලැබේවා කියලා මේ අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේ මේ බුදුන් දැක නිවන් දකින්න මේ රත්තරන් දුවට දීර්ඝායුෂ නිරෝගී සම්පත් ලැබේවා ක්‍රිස්තු පොතේ දෙවි දේවතාවුන් වහන්සේලාගේ පිහිට ආරක්ෂාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. වෙල්ලස TV එන්න අපි අපේ අයට උදව් කරමු.